කොහොමද ඔයාලට? ඉතින් මං අද චූටි ගමනක් යන්න තමයි හදන්නේ. මං හිතුවා මං යන ගමන ඔයාලවත් එක් කරගෙන යන්න ඕනේ කියලා. ඉතින් මට තියෙන්නේ හරිම කැත නේල්ස් ටිකක්. මේ තියෙන්නේ. මට අනිත් එක පෙන්වන්න බෑ, මං ෆෝන් එක අල්ලන් ඉන්නේ අනිත් අතේ. මේ මගේ මහ පිට ඇඟිල්ල හරියට නිකන් තට්ට බබෙක් වගේ. ඉතින් මම නේල්ස් ටික හදාගෙන තමයි යන්නේ. ඉතින් මං කොහෙද යන්නේ? එතකොට මං යන සැලොන් එක මොකක්ද? මගේ නේල්ස් හදාගත්තට පස්සේ මොන වගේ ලුක් එකක් තියෙයිද? ඒ හැම එකක්ම මං ඔයාලට පෙන්වන්න ලෑස්ති වෙලා ඉන්නවා. එහෙනම් යන් මාත් එක්ක. යන්. රයිට්, ඉතින් මං මේ යන්නේ මං අර කියපු සැලොන් එකට. මේ සැලොන් එකේ නම තමයි NS Beauty and Nail Lounge by Nishi. ඉතින් නිෂි අක්කගේ සැලොන් එකට තමයි යන්නේ. ඔයාලා ඉන්නවා නම් වෙයංගොඩවට, නැත්තම් ඔයාලා ඉන්නවා නම් නයිවලාවට ඔයගොල්ලන්ට පුළුවන් මේ සැලොන් එකට යන්න. මං අද ගියේ මේ වෙයංගොඩ ඕපන් කරපු අලුත්ම බ්‍රාන්ච් එකට. මේ තියෙන සැලොන් එකේ ඇතුලේ ඉතින් නේල්ස් විතරක් නෙමෙයි, ඔයගොල්ලන්ට ෆේෂියල්ස් දාගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට මේකප් කරගන්න පුළුවන්. හැම දෙයක්ම ඔන්න මේ සැලොන් එකෙන් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, සුදු වෙන්න ආස කට්ටියට, ලස්සනට ඉන්න ආස කට්ටියට ක්‍රීම්ස්, ෆේස් ක්‍රීම්, එතකොට බොඩි ලෝෂන්, මේ හැම දෙයක්මත් NS Beauty and Nail Lounge by Nishi අක්කගේ salon එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ සැලොන් එක ඇතුලේ. මේ ඉන්නේ කවුද? හොර ගෙඩියෙක්. හරි. ඊළඟට ඔන්න අපි වැඩේ පටන් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ විදිහට කියුටිකල්ස් හොඳට පුෂ් කරගෙන මේ කරන ස්ටෙප් එක නම් මම දන්නේ නෑ. වැලි කඩදාසියකින් මදිනවා වගේ මේ උඩ නියපොත්තේ උඩහම යනවා මේක කරද්දි. ඊට පස්සේ නේල් ටිප් එක මේ විදිහට සිලෙක්ට් කර ගන්නවා. මං කැමති ස්ක්වයර් ෂේප් එකට. ඒක නිසා මං දැම්මේ ස්ක්වයර් ෂේප් එක. මගේ ෆයිනල් ලුක් එක මම මේකට ඇඩ් කරගෙන නෑ ඇත්තටම. ඇඩ් කරලා නෑ. මම ඔයගොල්ලන්ට වෙනම වීඩියෝ එකක් ගේන්නම්. හරිම ලස්සනයි. ඔයගොල්ලන් දකි මේකේ මම ඇප්ලයි කරන කලර් එක මොකක්ද කියලා. හැබැයි කලර් එක විතරක් නෙමෙයි ලස්සන නේල් ආර්ට් එකකුත් දැම්මා. ඒක මම පස්සේ වීඩියෝ එකකින් අරගෙන එන්නම්. මේ ඉන්නේ වීඩියෝ එකේ මේන් කැරක්ටර් එක. නිෂි අක්කා තමයි මේ ඉන්නේ. ඉතින් එයා තමයි මගේ වැඩේ ලස්සනට මට කරලා දුන්නේ. Thank you Nishi අක්කේ. ඉතින් ඔයා මට වැඩේ ලස්සනටම ලස්සන විදිහට කරලා දුන්නා. Thank you.